Menna, oyagina pelata, sha video teka, oyata suba patana, tawattaruwa. Menna, obage natthalata bohoma adarin suba patanna yanawa. Pasuru? ඇත්තටම ලංකා වාසී නෙමෙයි මුළු ලෝක වාසී සියලු දෙනාටම සුබ නත්තලක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. ඕල් රයිට් සංගීත කණ්ඩායම තුළින් මම කුසිරි මුදලිගේ ඩ්‍රම්ස් වාදක ශිල්පියා. අත්‍තර අපිට නත්තල් සුබයි. ඒ සුබ නත්තල හැමෝටම සුබ නත්තලක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම මේ අපිත් එක්ක නිතරම සාමයේ මල් පිපිදේවා කිතුණු අසිරියෙන් මුළු ලෝම බැබලේවා සාමයේ කුමරුවන්ගේ මංගල්‍ය සැමරේවා මුළු ලෝකෙටම දිවිදුන්ගේ කරුණාව ලැබේවා මේ නත්තලේ ෂා වීඩියෝ පැතුමයි ඒ